अलंकार मत रात्रि येसु स्वहंसेगे अनर्ग नामेन ओब सील देना इतामत आदरेन पिलिगन्नवा प्रेमांत सहोदर या सहोदरीय में रात्रि तभी स्वामी नहासेट नमस्कार करने पिनिस अपे हादवत सुदानम करेगने में रात्रि अपियु नहासेट सुतिवांत वेन्न ट्यानवा इदि नद दवस्सी तभी एक शुद्ध लियवी लक्केरे ही अपे अवदानी मुकर्म अद दवस्सी अपे बालन ट्यानवा गीतावलिय एक सिय तिस्साट वेनी परिच्छेदे पल वेनी वगांतिय इस्ताने में से संधान करती वेनवा मागे मुलु सितिन ओबट स्तुति करान्नि मी आमेन प्रेमनीय सहोदरया सहोदरिय अपि देवियन वहन्सेट स्तुतिवंत वेन विट अपि उन्हन्सेट स्तुति करन विट अपि मुलु सितिन उन्हन्सेट स्तुति करन्नट अवश्यई अपि कोहोमद स्वामी नहन्सेट मुलु सितिन स्तुति करान्ने अपि पिपासयेन युक्तव आशावेन अपि स्वामी नहन्सेट स्तुति करन्नट අපි අතුලාන්තරෙන් බලා සිටින්න අවශ්‍යයි සහෝදරයා සහෝදරිය එනම් අපි දෙවියන් වහන්සේට දෙන්නා වූ කාලය ඉතාමත් වටිනා වූ කාලයක් අපි උන්වහන්සේ සමග ගත කරන්නා වූ සම්බන්ධතාවයේ කාලය ඉතාමත් වැදගත් සහෝදරයා සහෝදරිය අපි මුළු සිතින් අපි ස්වාමීන් වහන්සේට ස්තුති කරමු උන්වහන්සේ යහපත් වූ දෙවියන් වහන්සේ උන්වහන්සේගේ සත්‍යතාවයේද උන්වහන්සේගේ කරුණාවද सदाकालेट दिबेनवा प्रेमांत सहोदरया सहोदरिय अपि उन्हस्सेगे करुणावल मेनेहि करमिन अपि मुलु हदवतिन अपि उन्हस्सेव मे रात्रिये नमस्कार करन्नट यनवा उन्हस्सेगे करुणाव दयाव शक्तिय उन्हस्से अपे जीविते निदहस कर तिबेनवा मोदय अपि मे रात्रिये निस्ताने तुल अपि मुलु सितिन मे रात्रिये हेम केनेक स्वामी नहस्सेट प्रथमेन्म अपि मोतक स्वामी नहस्सेट स्तुति करमिन अपि नमस्कार कालेट अतुल्लेन्नट यनवा ओबत् मा समग एकसित वेमिन मे रात्रि काले अपि सियलु देना स्वामी नहस्सेट स्तुति करन्नट पटंगमु दयाभर शुद्ध धर्मिष्ठ देवी पियाननी मे रात्रि अपि ओब हस्सेट स्तुति करनवा ओब हस्से अपगे आलोकयई ओब हस्से अपगे जीवनयई जीवितयई ओब हस्से अपव आलोकमत् कला वू दिव्यन वहन्से स्वामी नहस्सेट स्तुति करनवा स्वामिनी हेम दवसक् तुल ओब हस्से अपट सुए निदहस करन्ना वू दिव्यन वहन्से ओब हस्सेट स्तुतिवंत वेनवा ओब हस्सेगे पहर कर කොටගෙන අප සියලු දෙනාව සුවේ තුල ජීවත් කරන්නා වූ දිව්‍යන් වහන්සේ ස්වාමීන් වහන්සේට ස්තුති වේවා ගෞරව වේවා নমস্কার වේවා ප්‍රශංසා වේවා මහිමය වේවා අතිශුද්ධ වූ දිව්‍යන් වහන්සේ ස්වාමිනිය ඔබ වහන්සේ අපට අවශ්‍ය කරන දේ කුමක්ද කියා දන්නා වූ දිව්‍යන් වහන්සේ සෑම දවසක් තුල අපව පෝෂණය කරන්නා වූ දිව්‍යන් වහන්සේ ස්වාමිනී මේ රාත්‍රිය අපි හැම කෙනෙක් ඔබ වහන්සේට ස්තුතිවන්ත වෙනවා यहाँ दिव्यान वहांसे अपगे आलोकयई सियल्ल यहपतट हरवन्ना वू दिव्यान वहांसे ओब हस्से कदवा गत्ता वू मनुष्यान तुल सियल्ल यहपत पिनिस ओब हस्से हरवन्ना वू दिव्यान वहांसे मे रात्रिय ओब हस्सेगे नामेट गौरव करनवा प्रशंसा उसोनो महिमय देनवा ओब हस्से सर्वबलधारी दिव्यान वहांसे जीवनदायक दिव्यान वहांसे स्वामिनी मे रात्रिय ओबे नामेट गौरव वेवा स्वामी नहस्सेट प्रशंसा करनो मे रात्रि ओब हस्से रहंद तारकावल निर्माणे कलाउ दिव्यान वहांसे पटान गेन मेधी अहस पोलो निर्माणे कलाउ दिव्यान वहांसे स्वामिनी सियाल यहाँ पातलिस निर्माणे कलाउ दिव्यान वहांसे मे रात्रि अपि ओब हस्सेगे शुद्ध नामेट गौरव करनवा ओब हस्से अप वेनुवेन कल हेम देयक निसा स्तुति स्वामिनी स्वामिनी मे यातना कालेट एकसितन हेम केनेक मत ओब हस्से कल पुदुम क्रियावन निसा अपि ओबगे नामेट गौरव करनवा अभी ओबगे नामेट स्तुतिवंत वेनवा ओब हस्से अपगे आलोकयई स्वामिनी ओब हस्से अपो निर्माणे कला वू दिव्यान वहांसे सिलु पापेन अपो गलवा गत निसा स्तुतिवंत वेनवा स्वामिनी ओब हस्से समग ओब हस्से अपो संबंध करगत दिव्यान वहांसे स्वामिनी ओबे नामेट गौरव वेवा ओबे नामेट प्रशंसा करनवा उतुमु सस्सु दिव्यान वहांसे मे रात्रि अपि सिलु देना एक्सित वेला ओब हस्सेगे अनर्ग नामेट गौरव කරමින් අපි ඔබ හස්සේගේ අභිමුඛයට හත් වෙනවා සිළු මහිමේ ගෞරව ඔබ හස්සේටයි අබ්බා පියාණනි යේසුස් වහන්සේගේ අනර්ග නාමයෙන් යහපත් වූ දෙවි පියාණනි අද දවසේත් අපි ස්වාමීන් වහන්සේගේ වචනේ මෙනෙහි කරන්නට යනවා මේ රාත්‍රියේ ප්‍රේමණීය සහෝදරයා සහෝදරිය අපේ මුළු සිතින්
අපි උන්වහන්සේට ස්තුති කරන්නට අවශ්‍යයි. ස්තුතිවන්තකම ඉතා වැදගත් දෙයක්. ප්‍රේමණීය සහෝදරයා සහෝදරිය, අපේ ජීවිතයේ හැම දවසක අපි අපේ දෙවියන් වහන්සේට ස්තුතිවන්ත වෙන්නට අවශ්‍යයි. උන්වහන්සේගේ අභිමුඛයේ අපේ ජීවිතයේ ස්තුතිවන්ත වෙන විට මහත් දේවල් අපේ ජීවිතයේ මත ගලා යන්නට යනවා. අපි දකිනවා ගීතාවලියේ 104 වෙනි වගන්තිය සඳහන් කර තිබෙනවා, ස්තුති කරමින් උන්වහන්සේගේ දොරටුවලින් ඇතුළුව ප්‍රශංසා කරමින් උන්වහන්සේගේ මණ්ඩපොල්ට පැමිණෙව් කී ආමෙන්. ප්‍රේමන්ත සහෝදරයා සහෝදරිය, අපේ එක් එක්කෙනාගේ නමස්කාර ජීවිතය ඉතාමත් වැදගත්. අපි උන්වහන්සේට නමස්කාර කරන්නා වූ නමස්කාරයේ මිනිසෙක් වෙන්නට අවශ්‍යයි. මේ දේ අපේ ජීවිතේ වෙන විට විශාල බලයක් අපේ ජීවිතේ මත ක්‍රියාත්මක වෙන්නට යනවා. එම නිසා ඔබේ ජීවිතේ ඔබ දවසින් දවස ඔබ ස්වාමීන් වහන්සේට ලං වෙමින්, උන්වහන්සේට ස්තුතිවන්ත වෙමින්, උන්වහන්සේව ප්‍රශංසා කරමින් ඔබ උන්වහන්සේ සමග ඔබේ නමස්කාර ජීවිතේ වර්ධනය කරමින් ඔබ සුද්ධාත්මන හස්සේගේ ආලේපය තුල ඔබේ ජීවිතේ ඉදිරියට රැගෙන යන්න. ප්‍රේමන්ත සහෝදරයා සහෝදරිය, ඔබේ ජීවිතේ නමස්කාරය බලවත් වෙන විට ඔබේ ජීවිතේ ඔබ ඉදිරියට යන්නට යනවා. අපි දකිනවා ඉතා බලවත් වූ දෙයක් උන්වහන්සේගේ වචනය තුල. දාවිත් රජතුමා උන්වහන්සේට ගායනා කරා වූ ගීතිකාවල්, ඔහු ඉතා අලංකාරමත් ලෙස දෙවියන් වහන්සේව නමස්කාර කරා වූ කෙනෙක්. එම නිසා අපේ ජීවිතයේද ඉතා බලවත් ස්ථානයක් තුල අපි හැම උදැස්සනක හැම රාත්‍රියක අපේ ජීවිත කාලයම අපි ස්වාමීන් වහන්සේට නමස්කාර කරන්නට යනවා. එහි වැදගත්කම ඔබේ ජීවිතය ඔබ දකින්නට යන සහෝදරයා සහෝදරිය, උන්වහන්සේ අති ස්වභාවික දේවල් අපේ එක් එක්කෙනාගේ ජීවිතේ මත නිදහස් කරන්නට යනවා. නමස්කාරයේ තුල ඉතා බලවත් දේවල් සිදු වෙන්නට යනවා. අපි ඉදිරි කාලය තුල අපි දෙවියන් වහන්සේව නමස්කාර කිරීම පිළිබඳව අපි යම් කාරණාවල් කතා කර තිබෙනවා. ඒ වගේම අපි නමස්කාරයේ තුල අපි ගැඹුරට යන්නට යනවා. උන්වහන්සේ තුල අපි කොහොමද ඉතා බලවත් වූ නමස්කාර ස්ථානයක් තුල ගමන් කරන්න කියන කාරණාවල් පිළිබඳව ඉදිරි අපි කතා කරන්නට යනවා සහෝදරයා සහෝදරිය. ඉතින් මේක ඉතා බලවත් දෙයක්, සැබෑ එළිදරව්වක් ඔබේ ජීවිතයට ලබා ගන්න. ප්‍රේමන්ත සහෝදරයා සහෝදරිය, උන්වහන්සේ ඉරහඳ තාරකාවල් නිර්මාණය කළා වූ දෙවියන් වහන්සේ, උන්වහන්සේගේ මැවිල්ල කරුණ කොටගෙන ඉතා බලවත් දේවල් අපේ ජීවිතේ අපි දැක තිබෙනවා. උන්වහන්සේ පුදුමාකාරයි, උන්වහන්සේ ආලෝකයයි. සැබවින්ම උන්වහන්සේ යහපත් වූ ප්‍රේමණීය දෙවියන් වහන්සේ, උන්වහන්සේ ගෞරවයේ මහිමේ නමස්කාරය ලබන්න වටිනා වූ දෙවියන් වහන්සේ. එනම් අපේ ජීවිතේ අපි හැම දවසක ස්වාමීන් වහන්සේට මුළු හදවතින් මුළු සිතින් ස්තුති කරමින් අපි උන්වහන්සේ තුල ප්‍රශංසා කරමින් අපේ ජීවිතේ අපි ආත්මික තලයේ වර්ධනය වෙමින් අපි ස්වාමීන් වහන්සේ සමග ඉදිරියට ගමන් කරමු. එවිට ඔබ ජීවිතේ ඔබ දකින්නට යනවා. ඔබේ ජීවිතය අවශ්‍ය කරන සියලු දේවල් ඔබේ ජීවිතයේ මතට පැමිණෙන්නට යනවා. ඔබට විතරක් නෙවෙයි, ඔබේ දරුවන්ට, ඔබේ පවුලට, ඔබේ ජීවිත ගමනේ අවශ්‍ය කරන සියලු දේවල් ඔබේ ජීවිතයේ මතට පැමිණෙන්නට යනවා. දෙවියන් වහන්සේ මේ ලෝකේ නිර්මාණය කරන විට උන්වහන්සේට බලාපොරොත්තුවක් තිබ සහෝදරයා සහෝදරිය. එහෙනම් අපි සියලු දෙනා එක්සිට වෙලා අපි උන්වහන්සේට නමස්කාර කරන්නට අවශ්‍යයි. අපි උන්වහන්සේව නමස්කාර කරන විට බලවත් දේවල් සිදු වෙන්නට යනවා. හල්ලෙලූයා. ස්වාමීන් වහන්සේට ප්‍රශංසා වේවා. හොඳයි, මේ රාත්‍රිය ඔබ නිස්ථානයේ තුල නමස්කාරයේ පිළිබඳව ඔබ ගැඹුරින් ගැඹුරට දෙවියන් වහන්සේ තුල එළිදරව් ලබමින් සැබෑ වූ අහස පොළොව නිර්මාණය කළා වූ, ඔබට ජීවනයේ හුස්ම දුන්නා වූ දෙවියන් වහන්සේගේ මැවිල්ල තුලින්, උන්වහන්සේගේ දේ වචනය තුලින්, උන්වහන්සේගේ ක්‍රියාවල් තුලින් ඔබ උන්වහන්සේව දකිමින්, උන්වහන්සේ ඔබට කළා වූ දේවල් පිළිබඳව ඔබ උන්වහන්සේට ස්තුති කරමින් ඔබේ නමස්කාර ජීවිතය බලවත් කරගෙන ඔබේ ජීවිතේ බලවත් ආශිර්වාද ලබා ගන්න, බලවත් දේවල් අති ස්වභාවික ආශිර්වාදයන් ඔබේ ජීවිතේ ලබා ගනිමින් ඔබ ඉදිරියට ගමන් කරන්න. හොඳයි, මේ රාත්‍රිය ඔබේ නිස්ථාන එක්සිට් වෙන්න අපෝ බුද්ධිසා යාත්‍නා කරන්නම්. දයාබර සුදු ධර්මිෂ්ඨ දෙවි පියාණනි, අපගේ ස්වාමියු යේසුස් වහන්සේගේ අනර්ග නාමයෙන් ස්වාමිනි, මේ රාත්‍රියේ
ඔබහන්සේව නමස්කාර කරමින් එක්සිත්ව ස්වාමිනිය අප සමග ඉදිරියට ගමන් කරන හැම ජීවිතයක් බාර කරමින් යාත්‍නා කරනවා ස්වාමිනී ඔවුන්ට අවශ්‍ය කරන සුවය මිදීම ආලෝකය ආර්ථික සඵලත්වය මේ සියල්ල ඔබහන්සේ එක්කිනාට නිදහස් කරලා ඉවරයි ඔබහන්සේව නමස්කාර කරන ඔබහන්සේව අදහාගත්තා වූ ඔබහන්සේ අනුව ගමන් කරන්නා වූ හැම ඔබහන්සේගේ දරුවෙක්ට ඔබහන්සේ ආශිර්වාද කර තිබෙනවා ඔබහන්සේ ලෝකයේද ඒ සියලු වැසියන්ද නිර්මාණය කළා වූ දෙවියන් වහන්සේ මේ ලෝකයේ තිබෙන සියල්ල ඔබ වහන්සේගේ සියලු යහපත් දේවල් ඔබහන්සේ නිර්මාණය කළා ස්වාමිනි සියලු යහපත් දේන් මනුෂ්‍යට ආශිර්වාද කරන්නා වූ දෙවියන් වහන්සේ ඔබහන්සේ ස්වාමිනි මේ රාත්‍රියේ හැම කෙනෙක් ඔබහන්සේව නමස්කාර කරන විට ඔබහන්සේ ඔවුන්ගේ ජීවිතයේ මත තිබෙන සියලු දේවල් සම්පූර්ණ කරන්න කියලා යාත්‍නා කරනවා නිදහස් වූ තලයක දරුවන් ඉතා ප්‍රීතිමත් වූ තලයක මේ යාත්‍නා සමග ගමන් කරන හැම කෙනෙක් ඉතා ප්‍රීතිමත් වූ තලයක ගමන් කරන්නට හැම කෙනෙක්ට උපකාර කරන්න පියාණනි දැන් ඔබහන්සේගේ අභිමුඛයේ මේ රාත්‍රියේ සියලු මහිමේ ගෞරවය අපි සියලු දෙනා එක්සිත් වෙලා අපි ඔබහන්සේට සෝනවා ස්වාමිනි ඔවුන්ගේ ජීවිතයේ යම් අවශ්‍යතාවයක් තිබෙනවද ඔබහන්සේ තුලින් දැන් යේසුස් වහන්සේගේ නාමයෙන් පියාණනි අවශ්‍යතාවය සම්පූර්ණ කරන්න කියලා යාත්‍නා කරනවා ආශිර්වාද කරන්න පියාණනි මේ රාත්‍රියේ සුවවර නිින්දක් දෙන්න ඔබහන්සේගේ ශුද්ධ දෑතට බාරයි සකල විද බාධාවල් කඩා වැටේවා දෙනහස්සේගේ ජීවනයේ ආලෝකය හැම ජීවිතයක් මත ක්‍රියාත්මක වේවා දෙන ඔබහන්සේගේ අභිමුඛය අපි යටහත් වෙනවා යේසුස් වහන්සේගේ අනර්ග නාමයෙන් යහපත් වූ දිවි පියාණනි උද අද රාත්‍රියේ මේ යාත්‍නාවට එක්සිතුන ඔබ හැම කෙනෙක්ට ස්වාමිනහසේ ආශිර්වාද කර තිබෙන මුළු සිතින් උන්වහන්සේට ස්තුතිවන්ත වෙමින් උන්වහන්සේ සමග ඉදිරියට ගමන් කරන්න ඔබේ ජීවිතයේ මෙතෙක් අත් නොදැක්ක දේවල් ඔබේ ජීවිතය අත්දකින්නට යනවා අපි හැම දවසක එක්ක ස්වාමිනහසට නමස්කාර කරමු සර්වබලධාරී දෙවියන් වහන්සේට ඔබ සියලු දෙනාටම යේසු පිහිටයි